ආයිබෝවන් hello everyone අද අපි waffles හදමු. ඔයාලට waffle make එකක් නැත්නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. මොකද අද වීඩියෝ එකෙන් waffle make එකක් නැතුව කොහොමද waffles හදන්නේ කියලා මම පෙන්නනවා. අපි මුලින්ම බලමු අවශ්‍ය දේවල්. පාන් පිටි කෝප්ප දෙකක්, ග්‍රෑම් වලින් 270ක්, සීනි මේස හැඳි 3ක්, බේකින් පවුඩර් මේස හැඳි 1/2ක්, ලුණු ස්වල්පයක්, බිත්තර දෙකක්, කිරි කෝප්ප 1/2ක්, මිලිලීටර් වලින් 400ක්, දිය කරගත්ත බටර් මේස හැඳි 6ක්. මෙතනදී ඔයගොල්ලන්ට ෆ්‍රෙෂ් මිල්ක් නැතිනම් ඔයාලා පාවිච්චි කරන ඕනෑම කිරිපිටි වර්ගයක් දිය කරලා ගන්න පුළුවන්. මුලින්ම මම මේ භාජනයට වෙට් ඉන්ග්‍රීඩියන්ට්ස් ටික එකතු කරගන්න තමයි යන්නේ. මම මුලින්ම කිරි ටික එකතු කරනවා. ඊට පස්සේ මෙල්ටඩ් බටර් ටික, බිත්තර දෙක එකතු කරනවා. ඔයගලන්ට අවශ්‍ය නම් වැනිලා තේ හැඳි දෙකක් එකතු කරගන්නත් පුළුවන්. නමුත් මම අද එකතු කරන්නේ නැහැ. දැන් මම මේ වෙට් ඉන්ග්‍රීඩියන්ට්ස් ටික හොඳට කලවම් කරගන්නවා. දැන් මම ඩ්‍රයි ඉන්ග්‍රීඩියන්ට්ස් ටික එකතු කරන්නයි යන්නේ. පිටි කප්ස් දෙකට මම අනෙක් ඩ්‍රයි ඉන්ග්‍රීඩියන්ට්ස්, ඒ කියන්නේ බේකින් පවුඩර් මේස හැඳි 1/2, සීනි මේස හැඳි 3 සහ ලුණු ස්වල්පය එකතු කරගන්නවා. ඊට පස්සේ මම මේ ඩ්‍රයි ඉන්ග්‍රීඩියන්ට්ස් ටිකත් හොඳට කලවම් කරගන්නවා. දැන් අපි ලෑස්ති කරගත්ත වෙට් ඉන්ග්‍රීඩියන්ට්ස් ටිකට ඩ්‍රයි ඉන්ග්‍රීඩියන්ට්ස් ටික එකතු කරගන්න තියෙන්නේ. මේ අපි හදාගත්ත බැටර් එක ගොඩක් වෙලා ලම්ස් නැති වෙනකම් බීට් කරන්න ඕනේ නැහැ. අපි දාපු ඉන්ග්‍රීඩියන්ට්ස් ටික එකට කම්බයින් වෙනකම් හොඳට කලවම් කරාම ඇති. දැන් waffles ටික හදන්න කලින් මේ බැටර් එක පොඩ්ඩක් වෙලා තියලා තියන්න. විනාඩි 3-4ක් වගේ. දැන් ඔයාලා ළඟ තියෙන ටෝස්ට් එක විනාඩි 2ක් විතර ප්‍රීහීට් කරගන්න. දැන් මේ වගේ හොඳට ටෝස්ට් එකේ බටර් තවර ගන්න. දැන් බැටර් එක ටෝස්ට් එකට දාගන්න.
මම මේ බැටර් එක හොඳට ෆිල් අවුට් කරනවා. එතකොට අපිට waffles ටික හරිම ලස්සනට හදාගන්න පුළුවන්. මේ වගේ පොඩි ස්පූන් එකක් අරගෙන තියෙන ගැප්ස් ඔක්කොම නැති වෙන්න හොඳට බැටර් එක මම ෆිල් අවුට් කරනවා. ටෝස්ටර් එකින් එකට කෑම හැදෙන්න යන වෙලාවල් වෙනස් වෙන්න පුළුවන්. බැටර් එක ටෝස්ට් එකට දාලා විනාඩි 3-4කින් වගේ ග්‍රීන් කලර් බටන් එක ඔන් වෙනවා මගේ ටෝස්ට් එකේ. ඔයගොල්ලන්ගේ ටෝස්ට් එකෙත් එහෙම වුණොත් ඒ වෙලාවට waffles ටික ගන්න එපා. එම් ඉක්මනින් ගත්තොත් waffles වල මැද අමු ගතියට එන්න පුළුවන්. නමුත් මම කිව්වා වගේ ටෝස්ට් එකෙන් ටෝස්ට් එකට waffles හැදෙන්න යන වෙලාවල් වෙනස් වෙන්න පුළුවන්. ඒ නිසා වෙලාව ගැන සැලකිලිමත් වෙන්න. මම මගේ waffles ටික ටෝස්ට් එකේ විනාඩි 7-8ක් වගේ යනකම් හැදෙන්න තිබ්බා. හොඳට බටර් තවරගත්ත නිසා මේ වගේ ලස්සනට ගලවලා ගන්න පුළුවන්. waffle මේක එකක් නැහැ කියලා කිසි වෙනසක් නැහැ. මේ තියෙන්නේ මම හදපු waffles ටික. මේකට ඕගොල්ලන්ට chocolate syrup, කිතුල් පැණි, maple syrup ඕනම දෙයක් උඩින් එකතු කරගන්න පුළුවන්. මම අද ice cream උත් එකතු කරගත්තා මේක රස බලන්න. මේ වගේ රසවත් රෙසිපි එකක් අරගෙන ඉක්මනින්ම එන්නම්. යාළුවොත් එක්ක ෂෙයා කරන්න, subscribe කරන්න කියලා ආදරෙන් ඉල්ලනවා. Thank you so much for watching. See you all soon.